ප්‍රජාතන්ත්‍රවාදයෙන් දුවන රටක් කුත්තෝ මේක සංවර්ධනය වෙනවා විතරයි කවදද ගියේ උඩට 2020ත් ඉවර වුණා පටන් ගත්තේ 21 කවදද හුත්තෝ වෙන්නේ මේක ණය නැති මිනිසත් රට අහන් ඉන්න නෙවෙයි කිව්වේ මේක අහලා හැදෙන්න අනාගත පරපුරට දෙයක් ඉතුරු කරලා මැරෙන්න පිට ඇත්ත ඔක සමාජෙ වලපල්ලට වැටෙන්න කකුල් දෙකෙන් විස ගනියව් අලුත් පින්ම පනින්න කාටත් පදිරි නෑ හුත්තෝ මේක අපේ ලංකාව පරසුද්දගේ නීති වලින් වෙනස් කරේ ව්‍යවස්ථාව පාර්ලිමේන්තු යන්නේ නාකි ඇත්ත ගාලා සංස්ථාව මොන හුත්තද දියුණු කරේ මේ වෙනකන් ලංකාව රටේ සල්ලි නෑ හුත්තෝ ගසා කාලා හැම දෙයක්ම රටේ දෙයක් අගයන් නැති පොන්න වේස ඇත්තකුම වසංගතේ හැදිලා වෙනවා අවුරුද්ද ඉත්තුවෙන් දුගී ජනය දිදිනව දුක් කන්න බොන්න ඉන්න නැතු රදන් සැරද වැඩිද මන්ද කියන්නේ රට එක හුස්ම පපුව ඇතුලේ රැඳිලා තියෙයි මේ වදන් ටික හැමදාක සල්ලි කුමට තිබ්බ සැපට අරන් යයිද යන දාක ඉතුරු වෙන්නේ පින විතරයි ඒකයි සත්‍ය හැමදාකම. ජේ.